සෙනෙහස් මල් හොඳට බලපන් ඒ ගර්ල් දිහා. මොකද්ද මචං විශේෂත්වය? හොඳට බලපන් ඒක දිහා. What are you three girls home? මොකද හිතවත් ගියාද? Yes, අත්තනම කිව්වොත් මසන්. Yes, මගේ හිත ගියා. එහෙනම් I think හොයලා බලුවට කමක් නැහැ. She's pretty, she's cute, and she's active. I don't know, gorgeous. හැබැයි මට ඒකෙල්ල ගැන හරි දුකයි බං. ඔයාගේ එකෙක් කවදාවත් ඒකෙල්ලව මැරි කරන්නේ නැහනේ. නිකමට හරි ඒකෙල්ල උඹට කැමති වුණොත් ඒකෙල්ලට සිද්ධ වෙන්නේ අඬන්න. මට යෝෂිත ප්ලීස්. එහෙම කියන්න එපා. මට හිතට දැනුනොත් මට එයා හොඳයි කියලා තේරුනොත් definitely I will marry her. මම marry කරනවම. මලයන් බයි යන්න. දැන් උඹගේ ඩැඩි එයාගේ කැමැත්ත නැතුව උඹට කෙල්ලෙක් මැරි කරන්න දෙයිද? හා? Still you don't know අපේ ඩැඩා ගැන. මචං he's a good lover. එයා ආදරේ කියන්නේ මොකක්ද කියන එක ගැන හොඳටම දන්නවා. ඒන I think කමක් නැහැ. උඹ try කරලා බලපන්. හැබැයි දැනටමත් ඒකෙලට කොල්ලෙක් ඉන්නවද දන්නේ නැහනේ. මචං මට සාමාන්‍යයෙන් ගෑනු ළමයෙක්ට හිත යන ප්‍රමාණය හරි අඩුයි. මට හිත ගියොත් හිත ගියාමයි. She's very special to me. මට යාම හිතට වැදුනා, දැනුණා. මචං කර්මයක් තියෙනවා නම් ඒක පරිසම් දෙනවමයි. ඒ කෙල්ල මේ ආත්මෙ විතරක් නෙමෙයි. පෙර ආත්මෙක හරි ලොකු කර්මයක් කරලා තිනවා බං. Please dude. Please. මමගේ මූණ බලාගෙන අයියෝම කියන්නේ. මමගේ හොඳ යාළුවෙක් නෙමෙයි. ඇයි? ඔබට ඇත්ත කියනකොට අමාරුද? මචං ඒ කෙල්ලට උන්ගේ පාඩුව ඉන්න දීලා උඹේ පාඩුව හිටපන්. චාපා කරන ඕන දෙයක් කල්පනාවෙන් කරන්න. ඔයාට මොනවාර දෙයක් වුණොත් කී දිනෙක දුක් නැතිව දන්නවනේ.